කොහොමද ඔයගොල්ලෝ හැම කෙනෙක්ම ගොඩක් ආදරෙන් පිළිගන්නවා අද live with through YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් ඔන්න අද තරම් ඇවිල්ලා තියෙනවා ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් කියලා මම විශ්වාස කරන වීඩියෝ එකක් ඔයගොල්ලෝ වෙනුවෙන්ම අද අරන් ඇවිල්ලා තියෙනවා මගේ second unboxing වීඩියෝ එක. ඉතින් මගේ second unboxing එක විදිහටත් මම තෝරගන්නේ ඉතාමත් සුවිශේෂී brand එකක්. මම ආසම brand එකක්. මෙන්න මේ Spa Ceylon brand එක තමයි මම ඔන්න මගේ second unboxing එක විදිහට යොදා ගන්න. ඉතින් ඔන්න අද මම Spa Ceylon එක එකතු වෙලා ඕඩර් කළේ මොනවද කියලා පෙන්වන්න කලින් ඒගොල්ලෝ මට එවලා තියෙන දේවල් පෙන්නලා ඉන්න. ඒගොල්ලෝ මුලින්ම මට purchase කළාට thank you කියලා thank you cards දෙකක් එවලා තියෙනවා. ඊට පස්සේ ඒගොල්ලෝ මං වෙනුවෙන් එවලා තියෙනවා try කරලා බලන්න sachet packets වගේක්. virgin coconut cleansing milk එකක් එවලා තියෙනවා. මේක. එතකොට තව එවලා තියෙනවා virgin coconut night repair face treatment oil එක. ඒ විතරක් නෙමෙයි එවලා තියෙනවා aloe vera water grass hair nourishing balm එකක්. ඉතින් ඔන්න මේ තුන ඒගොල්ලෝ මට එවලා තියෙනවා try කරලා බලන්න sachets විදිහට. ඉතින් මේ sachets ගොඩක් වටිනවා. මට මොකද මම මේ හැමදේම පාවිච්චි කරන නිසා මගේ ස්කින් එකට ගැලපෙනවා නම් මම අනිවාර්යයෙන්ම පාවිච්චි කරනවා. ඒ විතර නෙමෙයි ඒගොල්ලෝ මට එවලා තියෙනවා මෙන්න මේ විදිහේ gifts cards වගේ. ඉතින් මගේ ඊළඟ purchase එක කරනකොට offer එකක් add වෙලා තමයි මේකට තියෙන්නේ. ඉතින් ඔන්න මම ඒක පැත්තකින් තියලා අද මම order කළේ මොනවද කියන එක පෙන්වන්න සූදානම්. ඉතින් ඔන්න අද මම order කළේ oil skin එකක් තියෙන නිසා මට මම මේ දවස්වල face mask උත් පළඳින නිසා ගොඩක් මේ කුරුලෑ ප්‍රශ්නෙට මුහුණ දීලා ඉන්නවා. ඉතින් මම හිතුවා මේකෙන් මිදෙන්න නම් හොඳ products ටිකකට මම පොඩ්ඩක් try කරලා බලන්න ඕනේ කියලා. ඉතින් ඒ නිසා Spa Ceylon brand එකේ තියෙන range එක මම තෝරගත්තා mint range එක. ඉතින් මේ mint range එකේ මම products ගොඩක් order කළා. ඉතින් ඒ නිසා මම පොඩ්ඩක් open කරලා බැලුවා මගේ මේ මට එවපු box එකේ මම order කරපු දේවල් තියෙනවද කියන එක. ඉතින් මම මුලින්ම ඔයගලන්ට පෙන්නන්න. මම මුලින්ම order කරා white mint facial cleansing foam එක මෙන්න මේක. ඉතින් මේක oil skin එකක් තියෙනවා නම් ඒ වගේම problem skin එකක් තියෙනවා නම් පාවිච්චි කරන්න පුළුවන්. මොකද මේ දවස්වල මගේ oil skin එක චුට්ටක් problems ඇති වෙලා තියෙනවා. මොකද මේ face mask පළඳින නිසා අපි හැම කෙනෙක්ටම ওই ප්‍රශ්න තියෙනවා කියලා මම විශ්වාස කරනවා. මොකද මේක අපිට පුරුදු දෙයක් නෙවෙයි. ඉතින් ඒ නිසා ටිකක් අපේ skin එකත් චුට්ටක් ප්‍රශ්නයකට ලක් වෙලා තියෙනවා හැමෝගෙම. ඉතින් ඒ නිසා මම මෙන්න මේක order කරලා තියෙනවා. ඉතින් ඔන්න මම මේක පැත්තකින් තියනම්. ඉතින් මේක ඇත්තටම ගොඩක් හොඳ වෙයි කියලා මම විශ්වාස කරනවා. අපි යමු මම ඊළඟට purchase කරපු එක බලන්න. ඉතින් මම ඊළඟට order කළා white mint toner එක. චුට්ටක් සුවඳ බලන්නත් හිතුණා ඒකේ. හොඳ mint සුවඳක් තියෙනවා. ඇත්තටම හරිම ලස්සනයි මේ පැකේජින්ග්ස් නම්. මෙන්න මේක. ඊට පස්සේ මට මම order කළා මගේ day time එකට මම සාමාන්‍යයෙන් මට oil skin එකක් තියෙන නිසා මම සාමාන්‍යයෙන් ගොඩක් products පාවිච්චි කරන්න කැමති නැති කෙනෙක්. මොකද මගේ මූණේ මොනටම pimples එනවා. නමුත් මං කලින් මගේ unboxing එකේදී ඔයගලන්ට පෙන්නුවා මට ඒගොල්ලෝ අර වගේ sachets එවලා තිබුණා. ඒ වෙලාවේ මේ Neem day protect එක ඒගොල්ලෝ මට sachet එකක් විදිහට එවලා තිබුණා. ඉතින් ඇත්තටම ඒක මට ගොඩක් හොඳ results පෙන්නපු නිසා මම හිතුවා ඒගොල්ලන්ගේ මේ day protect එකක් අනිවාර්යයෙන්ම මගේ order එකට දාන්න ඕනේ කියලා. ඉතින් මෙන්න මේ Neem T3 day protector එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඒක තියෙන්නේ.
මම මේකේ සුවඳට හරි මාසයි. ඔයගලන්ට daytime එකේ හොඳ protection එකක් ලබා දෙනවා. oil control කරනවා පුදුම විදිහට. මොකද මම මේකේ sachet එක පාවිච්චි කරපු නිසා මම දන්නවා. ඒ නිසා මම ඉක්මනට මේක order කළා. මොකද මට අවශ්‍ය වුණා මේකේ ප්‍රතිඵල දිගටම තියාගෙන යන්න. ඉතින් ඔන්න මේ ඒ day protect එක. මම ඒක පැත්තකින් තියන්නම්. ඊළඟට මම ඒගොල්ලන්ගේ order කළා skin එක balance කරගන්න පුළුවන් skin balance Moringa herbs clarifying clay mask එක. ඉතින් මේක ගැන කතා කරනවා නම් මේක ඇත්තටම හොඳ mask එකක් කියලා මම reviews වල දැක්කා. ඉතින් ඒ නිසා මම මේක order කළා. මගේ skin type එකට match වෙන නිසා මේක oil skin එකක් වගේම problem skin එකක් තියෙන කෙනෙක්ට ගොඩක් හොඳයි. ඉතින් මේකේ මේ packaging එක බලන්න හරිම ලස්සනයි. එකක් මම open කරලා බලන්නම් ඔයගොල්ලොත් එක්ක. මේකේ මාරම සුවඳක් තියෙනවා. ඇත්තටම පුදුම සුවඳක් තියෙන්නේ. මම හිතනවා මේ Spa Ceylon brand එකේ තියෙන products වල ඒ සුවඳ ඒ හැම දෙයක්ම ඒගොල්ලන් අපේක්ෂා කරන luxury ayurvedic smells ටික අපිට ගොඩක් ප්‍රයෝජන වෙනවා. අපේ සියලුම ප්‍රශ්න වලට උත්තර හොයනවා වගේම අපිට හොඳ මානසික සුවයක් ලබා දෙන්න මේ තියෙන smells හරිම මේ සුවඳ හරිම වැදගත් වෙනවා කියලා මම විශ්වාස කරනවා. ඉතින් මම ඊළඟට සූදානම් වෙන්නේ මම ඊළඟට order කරපු item එක ගැන කතා කරන්න. මේ තමයි Neem and tea tree natural exfoliator. ඉතින් මම මේකත් open කරලා පෙන්නන්නම්. අරක Moringa herbs වලින් මුරුංගා සාරය අඩංගු exfoliator එකක්. මේක Neem and tea tree. ටිකක් ලොකු ජග් එකක්. කියන්නේ මේක ග්‍රෑම් 200 ටබ් එකක්. එකක් බලමු සුවඳ කොහොමද කියලා. ඇත්තටම මේකේ එන්නේ අර ඩේ ක්‍රීම් එකේ සුවඳම තමයි. මොකද මේ අර නීමුයි ටී ට්‍රී ඒ සුවඳ තාමත් හොඳින් එනවා. අනිවාර්යයෙන් මම මේකට ගොඩක් කැමති වෙයි කියලා මම විශ්වාස කරනවා. ඒ නිසා මම order කළේ. ඊළඟට මගේ night time එකේදී මගේ skin එකේ තියෙන ප්‍රශ්න අඩු කරගන්න මම order කළා ඒගොල්ලන්ගේ තියෙන Neem and tea tree overnight treatment mask එක. මේක. ඉතින් මේක ගැන කතා කරනවා නම් මේකත් ග්‍රෑම් 100 තමයි එන්නේ. මාරුම සුවඳ. මේක මාස්ක් එකක් වුණාට ජෙල් විදිහේ මාස්ක් එකක් ජෙල් එකක් විදිහට තමයි තියෙන්නේ. මේ ඉතින් ඒ නිසා මම හිතනවා මේක හෙවි නැති වෙයි කියලා ස්කින් එකට. මොකද මේ එක ඩේ මේ නයිට් ක්‍රීම්ස් වර්ග පාවිච්චි කරන අමාරු ඔයිල් ස්කින් එකක් තියෙන කෙනෙක්ට ඉතින් මම විශ්වාස කරනවා මේ ජෙල් ටයිප් මාස්ක් එක ගොඩක් හොඳින් සපෝට් කරයි කියලා මගේ ස්කින් එක තියෙන ප්‍රශ්න වලින් මුදව ගන්න. ඉතින් ඔන්න මම අද පර්චේස් කරපු දේවල් ටික තමයි මම පෙන්නුවේ. මට බොක්ස් එකක ඒගොල්ලෝ විශේෂ තෑග්ගක් එවලා තියෙනවා. ඒගොල්ලන්ට පේ කියලා මම විශ්වාස කරනවා. මේගොල්ලෝ එවලා තියෙනවා මට මේ white rose gift time set එකක්. මේ බලන්නකො ලස්සන බෑග් එකක් එක්ක තමයි එවලා තියෙන්නේ. ඒක නම් හරිම ලස්සනයි. ගොඩක් ಜಾති තියෙනවා. මේක ගොඩක් ಜಾති තියෙනවා. මම ඇත්තටම මේකේ නමුත් එක්ක කියන්නම්. මේ ගොඩක් තියෙන නිසා
white rice overnight hydrating treatment එකක් එවලා තියෙනවා. එතකොට තව එවලා තියෙනවා white rice nourishing all day protector එකක්. ඒ වගේම overnight nourishing protector එකක් white rice මේ වෙලා තියෙනවා. තව rice burn oil එකකුත් මට ඔන්න මේගොල්ලෝ ඉවලා තියෙනවා. මම මේ ටික පැත්තකින් තියන්න නැත්නම් මගේ අතේ ඉඩ නැති වෙනවා. ඒ තරමට ගොඩක් තියෙනවා. තව white saddle eye serum එකක් තියෙනවා. white jasmine day hydrating serum එකකුත් තියෙනවා. ඒ වගේම white rice facial cleansing cream එකක් තියෙනවා. තව white jasmine facial cleansing foam එකක් තියෙනවා. ඉතින් ඔන්න මගේ purchase එකට ඒගොල්ලෝ එවලා තියෙන gifts තමයි මම ඔයගලන්ට දෙන්නේ. ඉතින් මට මෙච්චර gifts ගොඩක් එවලක් තියෙනවා. ඉතින් මම හැමදාම වගේ ගොඩක් කැමැත්තෙන් පාවිච්චි කරන බ්‍රෑන්ඩ් එකක් තමයි Spa Ceylon. මම ඔන්න අදත් මගේ unboxing video එක ඔයගලන්ට අරගෙන ආවේ Spa Ceylon කියන බ්‍රෑන්ඩ් එකත් එක්ක. ඉතින් මගේ පාවිච්චිය සඳහා මම මිලදී ගත දේවල් තමයි මේවා. ඉතින් මම මේවා පාවිච්චි කරලා අනිවාර්යයෙන්ම කොහොමද කියන කාරණාව ඔයගලන්ට කියන්නම්. අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් අරගෙන එන්නම්. මේවා පාවිච්චි කරන විදිහත් කොහොමද කියන්න මම අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් අරන් එන්න බලාපොරොත්තු වෙන්නේ. ඉන්නවා මේ හැම දෙයක්ම. ඉතින් අදත් ඔන්න මම කැමතිම මම ගොඩක් විශ්වාස කරන බ්‍රෑන්ඩ් එකක් එක්ක ඔයගොල්ලොත් එක්ක එකතු වුණා මම මගේ second unboxing එක අරගෙන. ඉතින් ආරාධනා කරන හැම කෙනෙක්ටම ගොඩක් ආදරෙන් එකතු වෙලා ඉන්න life with Ru YouTube channel එකත් එක්ක ඔයගලගේ ජීවිතයට ඕන කරන ගොඩක් දේවල් මම අරගෙන ආවා වගේම ඉදිරියටත් අරන් එන්න බලාපොරොත්තු ඉන්නවා. ඉතින් අනිවාර්යයෙන්ම YouTube channel එක එකතු වෙන්න, subscribe වෙන්න, ඔයගලගේ ප්‍රශ්න ගැටලු comment කරන්න. මම දන්නවා හැමදාම ඔයගොල්ලෝ comment section එකේ ගොඩක් අය comments කරනවා. ඉතින් comments වලට මට පුළුවන් උපරිම සාධාරණයක් සහයෝගයක් මම දක්වන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මම හිතනවා ඒ මාත් එක්ක comments කරලා මාත් එක්ක එකතු වෙන අය ඒක අනිවාර්යයෙන්ම දන්නවා කියන එක. මම දන්න දේවල් අනිවාර්යයෙන්ම මම ඔයගොල්ලොත් එක්ක share කරගන්නවා. ඉතින් ඔයගොල්ලෝ එක එක suggestions උත් මත ඒවලා තියෙනවා මේවා කරන්න, මේ videos කරන්න අක්කා මේ brand එකේ මේක try කරලා කියන්න. ඉතින් අනිවාර්යයෙන්ම මම මේ හැමදේම try කරලා බලනවාමයි. ඔයගොල්ලෝ වෙනුවෙන් මේ දේවල් අරගෙන එනවා. මම ඉතින් ඒ බලාපොරොත්තු අනිවාර්යයෙන්ම දෙන ගමන් ආරාධනා කරනවා දිගින් දිගටම life with truth එක රැඳී ඉන්න කියලා subscribe කරලා ඉන්න. මොකද එතකොට අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයගලන්ට බලන්න පුළුවන්. ඉතින් ගිහින් එන්න අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙන්න.